කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලෝ ගාවට ආවා. අද පොඩක් වෙනස් විදිහේ වීඩියෝ එකක් මේක. මොකද අද කතා කරන්න යන්නේ essential oils ගැන. ගොඩක් දෙනෙක් කතා බහ කරන්නේ නැති, ගොඩක් දෙනෙක් පාවිච්චි කරන්නේ නැති දෙයක් තමයි මෙන්න මේ essential oils කියන්නේ. එහෙනම් ගිහිල්ලා බලමු මොනවාද මේ essential oils ගැන තියෙන විස්තර කියලා. ඉතින් ඉස්සෙල්ලම බලන්න ඕනේ මොකක්ද මේ essential oil එකක් කියන්නේ කියලා. essential oil එකක් කියන්නේ සාමාන්‍යයෙන් විශේෂිත වූ process එකකට හදන ලද ඒ කියන්නේ දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් ටී ට්‍රී කිව්වොත් ඒ ටී ට්‍රී ශාකසාරයේ තියෙන උපරිමයෙන් හදන තෙල් තමයි අපි essential oil එකක් කියලා කියන්නේ. ඉතින් ගොඩාක් දෙනෙක් මේ essential oils පාවිච්චි කරනවා තමන්ගේ face mask වලට එකතු කරනවා, toners වලට එකතු කරනවා, creams වලට එකතු කරනවා. සමහර වෙලාවල් තියෙනවා සමහර essential oils direct අපි තමන්ගේ skin එකට apply කරන. ඉතින් අපි දැන් ගිහිල්ලා බලමු මොනවාද මේ essential oils තියෙන්නේ කියලා. ඉතින් දැන් බලමු එහෙනම් මොනවාද මේ essential oils අපිට ලංකාවේ වෙළඳපොලෙන් මිලදී ගන්න පුළුවන්. එක්කම මේ දේවල් මේ essential oils මොන හැමතෙද ගැලපෙන්නේ කියලා. පළවෙනිම කතා කරන්නේ හැමෝම දන්න මෙන්න මේ lavender oil එක ගැන. lavender oil එක ගොඩාක් දෙනෙක් දන්නවා මේ essential oils ගොඩක් දෙනෙක් පාවිච්චි කරනවා ගොඩක් දේවල් වලට. තමන්ගේ හැමත ඒත් එක්කම aromatherapy එක විදියට අර oil burners වලට දාන්න පාවිච්චි කරන ඉතින් ගොඩාක් වෙලාවට නිතර පාවිච්චි වෙන දෙයක් තමයි මෙන්න මේ lavender කියන fragrance එක. ඉතින් lavender fragrance එක වගේම essential oil එකකුත් වෙනවා. ඉතින් මේක ගොඩාක් සුදුසුයි තමන්ගේ හැම පිරිසුදු කරගන්න දේවල් වලට cleanse කරන්න උදව් වෙනවා. ඒත් එක්කම ඔයගලට තියෙන sensitive හැමක් නම් ඒ sensitive හැමට ගොඩක් හොඳ එළියක් ලබා දෙන්න ඒත් එක්කම මේ sensitive ගතිය පාලනය කිරීමට පවා මෙන්න මේ lavender oil කියන essential oil එක උදව් වෙනවා. ඊළඟට කතා කරන්න යන්නේ ටිකක් ගොඩක් දෙනෙක් මේ අපේ beauty field එකේ නිතර කතා කරන oil එකක් ගැන. ඒ ඇවිල්ලා tea tree oil එක ගැන. tea tree oil එක මම උනත් ගොඩක් videos වල කතා කරලා තියෙනවා. tea tree කියන essential oil එක ගොඩක් සුදුසුයි oily skin එකක් තියෙනවා නම් ඔයාට නැත්නම් acne skin එකක් තියෙනවා නම් මෙන්න මේ tea tree oil essential oil එකක් ඔයගොල්ලෝ ළඟ තබා ගැනීම ඉතාම වැදගත්. ඔයගොල්ලන්ට පුළුවන් මේක ඔයගොල්ලෝගේ face mask වලට, toners වලට නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ creams වලට mix කරලා තමන්ගේ හැමට ආලේප කරගන්න, තමන්ගේ හැමේ තියෙන oiliness එක පාලනය කරගන්න ඒත් එක්කම acne සුවපත් කිරීම සඳහා වරත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට හැමෝම දන්නවා මෙන්න මේ peppermint essential oil එක ගැන. peppermint oil එක උනත් පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ oily skin එකක් තියෙන ඔයාලට. විශේෂයෙන්ම හැමේ තියෙන තෙතමනය පාලනය කරගන්න, තෙල් ගතිය පාලනය කරගන්න මෙන්න මේ peppermint oil එක ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් oily skin එකක් නැති වුණත් peppermint essential oil එක පාවිච්චි කරනවා. තමන්ගේ මෙන්න මේ wrist එකේ උනත් ගොඩක් soothing හින්දා peppermint essential oil එක ගොඩක් දෙනෙක් කැමති essential oil එකක්. ඊළඟට කතා කරන්න යන්නේ පොඩක් හැම පැහැපත් කරගන්න උදව් වෙන essential oil එකක්. ඔයගොල්ලෝ දන්නා මගේ සමහර face mask වලට පවා මම මේ දේ එකතු කරනවා. ඒ ඇවිල්ලා lemon essential oil එක. ඉතින් lemon essential oil එක ගොඩක් skin brightening වලට අපි පාවිච්චි කරන face mask වලට අපිට එකතු කරගන්න පුළුවන්. විශේෂයෙන් ඒක අර oily skin එකක් වුණත්, dry skin එකක් වුණත්, කොයි skin එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒත් එක්කම අපි lemon essential oil එක ගැන කතා කරපු එකේ අපි දැන් ඊළඟට කතා කරන්නේ මෙන්න මේ lemongrass කියන essential oil එක. ඉතින් lemon essential oil එක වගේම තමයි lemongrass essential oil එකත් ඔයගොල්ලෝගේ හැමේ glow එකක් ඇති කරන්න ගොඩක් දෙනෙක් මේ essential oil එක face mask වලට එකතු කරනවා. දැන් වියලි සමක් තියෙන ඔයගොල්ලෝ බලනවා ඇති අපිට ගැලපෙන එකක් නැද්ද මෙතන කියලා. ඉතින් ඕගොල්ලන්ට වඩාත් සුදුසු වන්නේ rose essential oil එක. ගොඩාක් හොඳයි ඔයගොල්ලන්ට. ඔයගොල්ලන්ගේ හැම තරුණ පෙනුම රැක ගන්න ගොඩක් හොඳ glow එකක් ලබා දෙන්න. ඒත් එක්කම හැමට අවශ්‍ය තෙතමනේ ලබා දෙන්න rose essential oil එකක් පාවිච්චි කරන්න පුළුවන්. dry skin එකක් තියෙනවා නම් ඔයාට. rose essential oil එක වගේමයි ඔයගොල්ලන්ට තව පාවිච්චි කරන්න පුළුවන් sandalwood essential oil එක. sandalwood essential oil එකත් ගොඩක් උදව් වෙනවා dry skin එකක් නම් තියෙන්නේ ඔයාට. එන්නේ dry skin එකේ dry ගතිය පාලනය කරලා ඔයගොල්ලෝගේ හැමට හොඳ නැවුම් භාවයක් එකතු කරන්න මෙන්න මේ sandalwood essential oil එකත් උදව් වෙයි. මේ දෙකට අමතරව dry skin එකක් තියෙනවා නම් chamomile කියන essential oil එකත් ගොඩාක් හොඳයි. මොකද chamomile essential oil එකේ ගොඩාක් හොඳ nutrients තියෙනවා ඔයගොල්ලෝගේ හැම පෝෂණය කරන්න. ඉතින්
dry skin එකක් තියෙනවා නම් chamomile කියන essential oil එකක් try කරලා බලන්න පුළුවන්. මන්ට ගොඩක් වෙනට තියෙන ප්‍රශ්නයක් ඇවිල්ලා තමන්ගේ හැමේ තියෙන කැලල් acne වලින් ඇති වෙච්ච වෙන්න පුළුවන්, තුවාල හින්දා ඇති වෙච්ච ඒවා හින්දා පුළුවන්. මෙන්න මේ කැලල් නැති කරගන්නත් හොඳ essential oil එකක් තියෙනවා. ඒ ඇවිල්ලා frankincense කියන essential oil එක. ඉතින් ඒක පාවිච්චි කරොත් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ හැමේ තියෙන අර ස්කාර්ස් ටික අයින් කරගන්න. ඉතින් oily skin එකට තවත් හොඳ essential එකක් තමයි Ylang-ylang කියන essential oil එක. ඉතින් ඒකත් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ හැමේ තියෙන oily ගතිය පාලනය කරගන්න. ඉතින් මෙන්න මේ essential oils 10 තමයි සාමාන්‍යයෙන් අපි skin care products වලට උනත් එකතු කරන්නේ. නිතර අපේ ලංකාවේ උනත් ගන්න පුළුවන් නිතර ගොඩක් දෙනෙක් skin care products වලට එකතු කරන essential oils 10ක් තමයි ඔයගොල්ලන්ට මේ විස්තර මම කිව්වේ. ඉතින් ඊළඟට ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නය තමයි මේ අපි කොහෙන්ද මේ essential oils ලංකාවේ ගන්නෙ? පිටරට නම් essential oils ගොඩාක් තැන්වල ගන්න පුළුවන් ඉතාමත් පහසුවෙන්. ලංකාවේ චුට්ටක් හැමතැනම මිලදී ගන්න නෑ මේ හැම જાතියක්ම. ඉතින් ඔයගොල්ලන්ට පහසුවෙන් මිලදී ගන්න පුළුවන් දැන් Clara කියන essential oil website එකට ගියොත් ඔයගොල්ලන්ට online payments කරලා ඔයගොල්ලන්ගේ ගෙදරටම මේ නිෂ්පාදනයන් ගෙන්න ගන්න පුළුවන්. ඊට අමතරව Nature Secret එකෙත් එනවා දැන් ගොඩක් හොඳ essential oils range එකක්ම. ඒත් එක්කම Aromatherapy කියන brand එකෙත් එනවා විශේෂයෙන්ම එක හැමත විශේෂිත වූ essential oils. දැන් විශේෂයෙන්ම කිව්වොත් මගේ අතේ තියෙන Aromatherapy එකේ එන essential oil එකක්. මේක sensitive skin එකට විශේෂයෙන්ම හදපු oil එකක්. අනිත් එක මේ essential oil එකක් මිලදී ගන්නකොට ඔයගොල්ලෝ හොඳට බලන්න ඕනේ. මෙන්න මේ වගේ dark color bottles වල හොඳට seal වෙන්න හදලා තියෙන bottles වල තමයි එන්නේ. මොකද මේවා essential oil සාමාන්‍යයෙන් clear bottles වල එන්නේ නැහැ හොඳ essential oils. මෙතන මං ගාව තියෙනවා Clara එකකුත් ඔයගොල්ලන්ට පේනවා ගොඩක් dark color bottles තමයි එන්නේ. ඒකත් essential oils ගොඩක් ලොකු bottles වල එන්නේ නැහැ. ගොඩක් පොඩි bottles වල තමයි එන්නේ. ඉතින් මීට අමතරව ඔයගොල්ලන්ට දැන් මම කලින් කිව්වා වගේ Nature Secret, Clara ඒකම Aromatherapy කියන brand වලට අමතරව ආස්ථා කියලා දැන් ලංකාවේ brand එකක් තියෙනවා essential oils කරන. ඉතින් මේ හැම website එකකම ඔයගොල්ලන්ට ගියොත් ලේසියෙම මේ විස්තර ගැන තවත් වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මේ අද මම ඔයගොල්ලන්ට කිව්වේ essential oils තමන්ගේ හැමත ගැලපෙන විදියට තෝරගන්නේ කොහොමද කියලා. තව ඉස්සරහට මම කරන්නම්. essential oils මොන වගේ දේවල් වලටද පාවිච්චි කරන්න පුළුවන් හැමත ආලේප කරනවට අමතරව කියලා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.